Hi guys, ඉතින් කොහමද? අයියෝ ඇයි ඉතින්? ඔන්න මගේ මෝඩ නංගිලා දෙන්නත් ඉන්නවාද? ඉතින් තේවිලා වාඩි. ආ කඩගෙන. Hi guys, ඉතින් කොහමද? ඔන්න මගේ මෝඩ නංගිලා දෙන්නත් ඉන්නවාද? ඉතින් මේ අරගෙන අලුතෙන් වතුර බෝතලයක්. ඉතින් ඒක පෙන්නන්නලු. ඔන්න හරි. ආ කියන්න මොකටද ආවේ? Hi guys, අද අපි ඩාන්ස් වීඩියෝ එකක් නෙමෙයි ගොඩක්ම ගේන්න හැදුවේ. අපි අද චැලෙන්ජ් වීඩියෝ එකක් ගේන්න යන්නේ. එන්න අපිත් එක්ක චැලෙන්ජ් එක කරන්න. අපි සෙතුනි ඉස්කෝලේ ගෙනියන්නේ මේ වතුර බෝතලේ තමයි. එයා එකහමාරට ගෙදර එද්දි වතුර බෝතලේ සේරම වතුර ටික ඉවර කරන් තමයි එන්නේ. අපි බලමු එයා කරන විදිහට අද අපි තුන්දෙනාගෙම වැඩිපුරම වතුර බොන්නේ කවුද කියලා. විනාඩි 2ක් ඇතුළත. විනාඩි 2ක් ඇතුළත. හරි. ටයිම් එක බලන්න. හරි පටන් ගන්න. කීප් කීප් කීප්. හා අනේ අයියෝ ඇයි ඉතින්? හරි ටයිම් එක ඔන් කරන්න. හරි. 1:58යි 9ට පටන් ගමු. එතකොට ගානට ආ දැන් හරි. ආ අපි අයියට දෙමු. නෑ, නෑ, බලු, බලු, බලු. නෑ, නෑ, නෑ. ඉක්මන් කරලා වෙලාව යන්නේ වාගේ. ඔහොම බිව්වොත්. කට තියලා හරි බොන්න නැත්නම් ඔයාලා බොන්න වෙන්නේ නෑ. බෑ බෑ මට නෑ. එයාගේ තාම විනාඩි තියෙනවා. එයා තව විනාඩි තියෙනවා එයා ගේම් එකේ. බොන්න බොන්න. අද අපි සෙතුනට දෙමු. එයා මේ මෙතනින් මෙච්චරයි බීලා තියෙන්නේ. එයා තමයි මං හිතන්නේ අඩුවෙන් බොන්නේ. මටත් කියන්න බෑ ෂුවර්. පොඩි. අර ඔබ අත හරි, ටයිම් එක. ආයි පුරා. ඕනේ නෑ ඕනේ. මේක පේනවනේ. පළවෙනි කට්ටිය විතරයි. හොඳේ. පළවෙනි කට්ටිය විතරයි යා. අම්බෝ. මාව නම් පාස් කරා. දෙකයි තව විනාඩියයි තියෙනවා මට. මට බොන්න නැතෝ. තවත් විනාඩියක් තියෙනවා. මෙතන දාන නම් එපා. ඇති. ඉවරයි. ආයෙත් විනාඩියක් තියෙද්දි අයින් වුණා. මේ ඔන්න මෙතන ඈ. මං බොන්න ඕනේ මෙහා හිට වගේ. ඉවරයි, it's okay. වෙලා බලන්න. බොන්න බොන්න පොඩ්ඩක් කරලා. අවසාන ප්‍රතිඵල මෙන්න මේකයි. කොහෙන්ද? මං බිව්වා මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ට. සේදනේ බිව්වා මෙන්න මේ හරියට. ජනනි බිව්වේ මෙච්චරයි. ඒතර අවසාන ජයග්‍රහණය ලබා දෙන්න පුළුවන් අපිට සෙතුනි දිනන්නාට. එහෙනම් ගයිස් අපි ගිහිල්ලා වෙන වීඩියෝ එකකින් එන්නම්. මේ කරන්න හිතන් හිටපු වීඩියෝ එකක් නම් නෙමෙයි. සන්ග්ලාස් දැම්මේ මෙතන මෙයාගේ කෙනුත් දාන්න මෙතන වීඩියෝ වෙනවා. ෆෝන් දෙක තුනකින් වීඩියෝ වෙනවා. ඒකයි මේ එතකොට මට මේක දිහා විතර බලන් ඉන්න ඕනේ නෑනේ. ඒ කියන්නේ මේක දිහා බලන් ඉඳියාම අරක දිහා බලන් ඉඳියා වගේ තමයි. ඔයාලත් කැමති නම් අපි තව චැලෙන්ජ් වීඩියෝ ගේනකම්. චැලෙන්ජ් වීඩියෝ නම් ආයි ඕනේ නෑ. හරි මොකක් හරි වීඩියෝ දාන්නම් කියන බුස්සරනේ. බයි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඇයි දවසක සෙට් වෙනවා.